සන්තුෂ්ඨතාවය වෙනුවට ලෝභය. වඩා හොඳ කෑම බීම ඇඳුම් පැළඳුම් ආදිය සොයන්නට නොගොස් ඇති දෙයකින්, පහසුවෙන් ලැබිය හැකි දෙයකින් සතුටු වන ස්වභාවය සන්තුෂ්ඨිතා නමි. තමන්ට අසු වී තිබෙන දෙයින් මදකුදු වියදම් කිරීමට නොකැමති ලෝභියාගේ ඒ ලෝභය වියදම් කළ යුතු අවස්ථාව පැමිණි කල්හි සන්තුෂ්ඨිතා වේශය ගන්නේය. එයින් වංචිත වූ කවර ලෙසකින් වුවත් වියදම් කළ යුතු අවස්ථාව ඉක්මවා ධනයම ඉතිරි කර තබා දුකසේ සැපයූ ධනයෙන් ප්‍රයෝජන නොගෙනම මිය යති. පරානුද්යතාවේශයෙන් වර්ජක ලෝභය. අනුන්ට කරුණා කරන ස්වභාවය පරානුද්යතා නමි. දුගියෙකු මගියෙකු යාදියෙකු අවුත් කිසිවක් ඉල්ලා සිටින කල්හි තමන්ගේ වස්තුව අඩුවීම නොයවසන තැනැත්තාගේ ඒ ලෝභය සමහර විට පරානුද්යතා වේශයෙන් එළඹ සිටින්නේය. එයට රැවටෙන ලෝභියා මොවුනට මෙසේ අනුන්ගෙන් ඉල්ලා කෑම පුරුදු වීම මහත් නපුරක්ය. යමක් දුනහොත් එයින් උනන්දු වී මොවුහු මේ ඉල්ලීම දිගටම කරන්නාහුය. එයින් මොවුහු අඩ කාල කන් නිවන්නා. දීම නම් මොවුනට කරන අපරාධයක්ය. නොදීමම මොවුනට කරන යහපතයැ සිතා කිසිවක් නොදෙන්නේය. පරානුද්යතා වේශයෙන් එන ලෝභයට රැවටී සිටින ඇතැම්හු තම දූ දරුවන්ට පවා හොඳින් ආහාර පාන නොදෙති. ආත්ම සංරක්ෂණතා වේශයෙන් වංචක ලෝභය. තමාගේ ආත්මය හෙවත් ජීවිතය ආරක්ෂා කරන ස්වභාවය ආත්ම සංරක්ෂණතා නමි. ජීවිත ආරක්ෂාව සඳහාවත් මුදල් වියදම් කරනු නොකැමති තැනැත්තාගේ ඒ ලෝභය ආත්ම සංරක්ෂණතා වේශයයි ගන්නේය. එයින් වංචිත වූ තැනැත්තේ වැඩි මුදලට ගත යුතු ආහාර පාන ආදිය නොයෙක් දොස් දකින්නේය. අඩු මුදලට ලැබිය හැකි ආහාර පාන ආදීන්ගේ බොහෝ ගුණ දක්නේය. ඔහු ගුණ ලැබීමටත් රෝගවලින් වැළකී විසීමටත් හොඳ මේවාය. අඩු මුදලින් ලැබිය හැකි දෑ පමණක් ගන්නේය. වටිනා ආහාර පාන ගුණය ලි ප්‍රතික්ෂේප කරන්නේය. සතුට ඇතිවන දෑ දැකීමෙන්ද, ඇසීමෙන්ද, සිඹීමෙන්ද, ආස්වාදනය කිරීමෙන්ද, කයින් ස්පර්ශ කිරීමෙන්ද, සතුටට හේතු වන වස්තුන් ලැබීමෙන්ද ඇතිවන්නා වූ කායික චෛතසික සුඛය පිළිබඳ වූ ලෝභය සැප විඳීමේ ලෝභයයි. ඒ නිර්ලෝභතා පුණ්‍යකාමතා සංවිපාකශීලතාදී වේශයන්ගෙන් වංචා කරන්නේය..